වර්තමානයේ අපගේ පරිසරයට වැඩියෙන්ම විනකරනු ලබන ද්‍රව්‍ය බවට පත්ව ඇත්තේ පොලිතින් සහ ප්ලාස්ටික්. ජනතාව විශාල වශයෙන් පොලිතින් සහ ප්ලාස්ටික් භාවිතයට පෙළඹී තිබෙන අතර, භාවිතයෙන් පසු දිනකට බැහැර කරන පොලිතින් හෝ ප්ලාස්ටික් ප්‍රමාණය ටොන් ගණනක්. ඒවා පරිසරයට එකතු වීම මගින් සමාජ ප්‍රශ්න බවට පත්වලා තියෙනවා. පහසුවෙන් නොදිරන එයින් ඒවා වළදැමීමට හෝ පුළුස්සා දැමීමටත් නොහැකි නිසා මෙම ද්‍රව්‍ය කිසියම් ස්ථානයක ගොඩගසා පිළිස්සීමේදීද විෂ වායුවක් නිකුත් කරන හේන් වායු දූෂණයත් සිදුවන අතර වළදැමීමෙන් භූගත ජලය අපිරිසිදු වීමත් විය හැකි. පොලිතින් හා ප්ලාස්ටික් පුළුස්සා දැමීම යුත්තේ අධික උෂ්ණත්වයක් යටතේ. එසේ නොවන අවස්ථාවල ඉන් නිකුත් කරන විෂ වායු මගින් උගුරේ, නාසයේ සහ පෙනහළුවල පිළිකා ඇතිවීම අවදානමක් පවතිනවා. වර්තමානයේ විශාල ගැටලුවක් බවට පත්විය ඇති ප්ලාස්ටික් සහ පොලිතින් වලින් පරිසරයට සිදුකරන හානිය අවම කිරීම සඳහා ගත හැකි වැදගත්ම පියවර වනුයේ ඒවා ප්‍රතිචක්‍රීකරණයට ලක් කිරීමයි. රටේ පවතින මේ අර්බුදයට විසඳුම් සෙවීම සඳහා කටාන ප්‍රදේශයේ තරුණයෙකු ඉදිරිපත් වී සිටිනවා. ඔහු ජයන්ත කුමාරසිරි. ස්වයං ව්‍යාපාරයක් ලෙස පොලිතින් ප්‍රතිචක්‍රීකරණයේ ව්‍යාපෘතියක් ආරම්භ කොට ප්‍රදේශයේ රැකියා විරහිතයන් කීප දෙනෙකුටම රැකියා අවස්ථා ලබා දීමටද ඔහු සමත් වී තිබෙනවා. ජයන්ත කුමාරසිරි, සිය වෘත්තියෙන් ජීවිත ආරම්භ කරනු ලැබුවේ පොලිතින් හා ප්ලාස්ටික් නිෂ්පාදන ආයතනයක සේවකයෙකු වශයෙන්. එම විෂය පිළිබඳව මනා පරිචයක් ලද ඔහු පසු කාලයේ පොලිතින් ප්‍රතිචක්‍රීකරණ කම්හල කළමනාකරුවෙකු වශයෙන්ද සේවය කළා. එම ආයතනයට ප්‍රතිචක්‍රීකරණය සඳහා ගෙනෙනු ලැබූ අරාබි රටවලින් ඉවත දබන ඉතා අපිරිසිදු තත්ත්වයේ පැවති පොලිතින්, තමා ජීවත් වූ ප්‍රදේශයේ දිනකට පොලිතින් හා ප්ලාස්ටික් ටොන් 3-4ක් පමණ අප්‍රද්‍රව්‍ය වශයෙන් පරිසරයට එකතු වෙන බව ඔහුට පෙනුණා. විදේශවල අපද්‍රව්‍ය ලංකාවට නොගෙන්වා අපේ රටේ පරිසරයට විනකරන පොලිතින් ප්‍රතිචක්‍රීකරණය කිරීමේ වැදගත්කම පිළිබඳව කම්හල් පාලකයන්ට ජයන්ත කරුණු ඉදිරිපත් කළා. එහි ප්‍රතිඵලය වූයේ ඔහුගේ රැකියාව අහිමි කිරීමයි. රැකියා විරහිතයෙකු වූ ඔහු තම අරමුණ කෙසේ හෝ ඉටුකර ගැනීමට සිතාගත්තා. ප්‍රදේශයේ සෑම තැනකම ඇවිද ඉවත දමන පොලිතින් පරිසරයට මුදා නොහැර තමාට ලබා දෙන මෙන් ප්‍රදේශවාසීන් සහ මීගමු නගර සභාවෙන් ඉල්ලා සිටියා. ප්‍රතිචක්‍රීකරණය කිරීම සඳහා අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර ඔහුට තිබුණේ නැහැ. ඔහු පළමුවෙන්ම කරේ නගර සභාවේ සහ ප්‍රදේශවාසීන්ගේ සහයෙන් රැස් කරගත් පොලිතින් තෝරා පිරිසිදු කොට රැස් කිරීමයි. පොලිතින් එකතු කිරීම සඳහා පුද්ගලයන් කිහිප දෙනෙකුකින් යුත් ජාලයක්ද ඔහු ගොඩනැගුවා. ඔහු නගරයේ වෙළඳසැල්වලින් ඉවත දමන පොලිතින් එකතු කොට ඔහු ලබා දුන් අතර ඒ සඳහා මුදලක්ද ඔවුන්ට ලැබුණා. මීගමුව, ගම්පහ, නිට්ටඹුව වැනි ප්‍රදේශවල 40කින් පමණ සමන්විත පිරිසකගේ ජීවනෝපාය වූයේ ඔහු වෙනුවෙන් පොලිතින් එක් රැස් කිරීමයි. රුපියල් 40 සිට 60 දක්වා මුදලක් පොලිතින් කියවක් සඳහා ඔහු ගෙවීමට තීරණය කළා. ඔහුගේ ව්‍යාපාරය ආරම්භ කරන්නේ 2006 වසරේ. ඒ සඳහා ආරම්භයේදී ඔහු සතු වූයේ රුපියල් 30,000ක පමණ ප්‍රාග්ධනයක්. තමන්ට ලැබෙන පොලිතින් ඝනත්වය අනුව වර්ගීකරණය කළ ඔහු ඒවා පොලිතින් ප්‍රතිචක්‍රීකරණ ආයතන කීපයකටම අලෙවි කළා. මෙම ආයතන වැඩි වශයෙන් පොලිතින් සපයා ගත්තේ ඇඟලුම් කම්හල් වලින්. නගරයේ එකතු වන පොලිසියෙන් ප්‍රතිචක්‍රීකරණයේ ක්‍රියාමාර්ගය ඔවුන් සතු නොවුණා. මෙම ව්‍යාපෘතිය වැඩි දියුණු කිරීමටත් ඒ සඳහා අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර මිලදී ගැනීමටත් සහාය ලබා දෙන මෙන් ඔහු රජයේ විවිධ ආයතන වලින් ඉල්ලා සිටියා. රටේම ඉහළම පුද්ගලයාට ලිව්වා. සියලු ආයතන වලින් ඔහු ලද පිළිතුරු වූයේ ඔබේ ලිපිය අසවල් තැනට යොමු කළා. ඔබේ අවශ්‍යතාවය පිළිබඳව ඉදිරියේදී සලකා බලන්නම් වැනි පිළිතුරුයි. තම ව්‍යාපාරය දියුණු කර ගැනීම සඳහා IUCN ආයතනයේ උපකාරය ඔහුට ලැබුණා. ඔහුගේ ඇරයුමෙන් පාසල් දැනුවත් කිරීම, කොම්පෝස්ට් බඳුන් ලබා දීම, පැල බෙදා දීම වැනි කටයුතු ඔහු විසින් සිදු කරනු අතර ඒ සඳහා අවශ්‍ය ප්‍රතිපාදන IUCN ආයතනයෙන් ලැබුණා. ප්‍රති උපකාරයක් වශයෙන් ඔහු පාසල් වලින් ඉල්ලා සිටියේ ඉවත දමන පොලිතින් තමාලෙට ලබා දෙන ලෙසයි. මීගමුව ප්‍රදේශයේ පොලිතින් ප්‍රතික්ෂේපණය කළ සුරු පරිමාණ කම්හලක් තිබුණා. එහි හිමිකරු එම ව්‍යාපාරයේ නමතා දමන විට එහි අන්ත සූත්‍රවලින් කොටසක් ලක්ෂ 12ක් පමණ ගෙවා මිලදී ගැනීමට ජයන්තට හැකි වුණා. ඒ සඳහා ඔහුට උපකාරය වූ අක්වාන් ගජනායක නම් වූ මිතුරෙක්. තම කුඩා කම්හල ඉදිකර ගැනීම සඳහා බැංකු ණය ලබා ගැනීමට ඔහු තම නිවස උගසට තැබීම සිදු වුණා. සුළු ව්‍යාපාරිකයන්ට උපකාර කරන බවට ප්‍රකාශ කරන බොහෝ ආයතන ප්‍රකාශ වචනවලට පමණක් සීමා වී ඇතැයි ඔහු පවසනවා. ඇඟලුම් කම්හල් වලින් ඉවත දමන පොලිතින් ලබාගෙන තම ව්‍යාපාරය පහසුවෙන් කරගෙන යාමට ජයන්ත කුමාරසිරිට හැකිවුවද ඔහුට අවශ්‍ය පරිසරයට හානි සිදු කරන ප්‍රදේශයේ එකතු වන පොලිතින් ප්‍රතිචක්‍රීකරණය කිරීමයි. එමගින් පරිසරයේ පිරිසිදු වීම මෙන්ම දිනුදු පුද්ගලයන් කිහිප දෙනෙකුට ආදායම් මාර්ගයක්ද සැපයෙන බව ඔහු කියා සිටිනවා.
ඉවත දමර පොලිතින් මෙන්ම ගෝනි පොහොර බෑග් ආදී උපයෝගී කරගෙන ෆයිල් කවර කාන්තා අත්බෑග් වට්ටි ආදිය නිෂ්පාදනය කරන ඔහු තමන්ට තවත් බොහෝ දේ නිෂ්පාදන කළ හැකියැයි කියා සිටිනවා. මේ සම්බන්ධයෙන් ඕස්ට්‍රේලියාවේ එක්තරා ආයතනයකින් ඔහුට අවශ්‍ය දැනුමද ලැබී තිබෙනවා. වහලේ සඳහා භාවිත කරන උළු වැසිකිළි කටවල් සහ ජංගම වැසිකිළි නිෂ්පාදනය කිරීම සඳහා ඔහු මේ දිනවල අත්හදා බලමින් සිටිනවා. දැනට තම නිෂ්පාදනය සිදු කරන ලබන කුඩා යන්ත්‍ර කීපයක් ආධාරයෙන් නව යන්ත්‍ර සඳහා යාන්ත්‍රික ක්‍රියාවලියක් අවශ්‍ය වෙනවා. ඒ සඳහා අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර මිලට ගැනීම සඳහා කිසියම් පුද්ගලයෙක් හෝ ආයතනයක් හෝ සහාය ලැබේ නම් පරිසරයට වින කරන පොලිතින් වලින් පරිසර හිතකාමී නිෂ්පාදන රැසක් හඳුන්වා දීමට ඔහු සූදානමින් සිටිනවා. අපි බීම වල්කවර ට්‍රෙටා පැක් ටොපි බිස්කට් චොක්ලට් කොල බේත් කාඩ් වලින් ෆයිල් කවර හදනවා. ඒ වගේම අපේ වැඩපොලේ ටේබල් මැට්ස් ගෝනි රෙදි වලින් පර්ස් එහෙමත් නිර්මාණය කරනවා. මේ ෆයිල් සාමාන්‍යයෙන් වෙළඳපොලේ තියෙන PVC ෆයිල් වගේ විෂ නැහැ. දිරන්න අවුරුදු 100 ගණන් යන ප්ලාස්ටික් දවටන වලින් පරිසරය බේරගන්න කදිම රීයුස් ක්‍රමයක් තමයි මේ. අනික මේ ෆයිල් උත් ආයෙ රීසයිකල් කරන්න පුළුවන්. ජයන්ත ළඟ එක එක ඩිසයින් වල ලස්සන ෆයිල් පාට පාට ටේබල් මැට්ස් ගෝනි රෙදි වලින් මහපු ලස්සන හයිය පර්ස් තියෙනවා. ඇනෝම් කරලා ඕනම කෙනෙක්ට මේ දේවල් ලබා ගන්නට පුළුවන්. යාලුවනේ, ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව video බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.